right. හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් 9 වසරේ ඉන්න ඔයාලා වෙනුවෙන් අද අන්තර්ජාලය හරහා මේ විදිහට ඔන්ලයින් මම ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන්නේ අපේ 9 වසර විෂය නිර්දේශයේ තියෙන දෙවෙනි පාඩම. ඉතින් මේ විදිහට දෙවෙනි පාඩම ආවරණය කරන්න පටන් ගන්නේ හැමෝම අපේ මම කියන්නේ ඔන්ලයින් පන්ති එක්ක සම්බන්ධ වෙන දරුවෝ සහ සාමාන්‍ය පන්ති වලට සම්බන්ධ වෙන දරුවෝ හැමෝටම මේ අලුත් පාඩමකින් පටන් ගන්න ඕන හින්දා. එතකොට නැවත සාමාන්‍ය පන්ති ආරම්භ වුණාට පස්සේ අපි අර 10 වසර පළමු පාඩමේ ආවරණය කරන්න ඉතිරි වෙලා තියෙන ටික ඒ විදිහටම ආවරණය කරමු. ඉතින් ඒකින්ද අද මම මේ කතා කරන පාඩමේ මාතෘකාව ලියන්න කලින් දැන් සාමාන්‍ය පන්ති සඳහා සම්බන්ධ වෙච්ච දරුවෙක් නම් මේ මාතෘකාව ලියන්න කලින් සාමාන්‍යයෙන් පිටු දෙකක් විතර වගේ ඉඳ තියලා අපි අද මේ මාතෘකාව ලියලා මේ පාඩම සාකච්ඡා කරමු. right. ඉස්සෙල්ලා මට කියන්න හැමෝටම මම කියන එක ඇහෙනව නේද? මාව හොඳට පේනව නේද? ගැටලුවක් නැහැනේ. හැමෝම මැසේජ් එකක් දාන්න බලන්න. Zoom වලට මැසේජ් එකක් දාන්න. right. හරි. ඉතින් අපි බලමු මොකක්ද අපේ 10 මේ 9 වසර මේ කියන 9 වසරේ දෙවෙනි පාඩම right 9 වසර දෙවෙනි පාඩමේ යටතේ අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ මෙන්න මේ විද්‍යුත් පැතුරුම්පත් කියන පාඩම. හරි. විද්‍යුත් පැතුරුම්පත් කියන පාඩම. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ විද්‍යුත් පැතුරුම්පත් කියන පාඩම සම්බන්ධයෙන්. right. එහෙනම් මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ පිටු දෙකක් විතර වගේ ඉඳ තියලා පිටු දෙකක් විතර වගේ ඉඳ තියාගන්න අපිට කතා කරන්න තියෙනවා කෙවෙනි සහ වගකීම් කාලය වරන්ටි වගේ වැනි සාධක ගැන ඒකට ඉඳ තියලා මාතෘකාව ලියා ගන්න විද්‍යුත් පැතුරුම්පත් හැමෝම මාතෘකාව ලියා ගන්න. අද අලුතෙන්ම සම්බන්ධ වෙච්ච දරුවොත් ඇති මේ මොහොතේ ඔන්ලයින් සම්බන්ධ වෙලා ඇති අද අලුතෙන්ම සම්බන්ධ වෙච්ච දරුවෝ. ඒ දරුවෝ මුලින්ම මේ මාතෘකාව ලියා ගන්න විද්‍යුත් පැතුරුම්පත්. ඒ දරුවන්ට 10 වසරේ පළමු පාඩම ආවරණය කරන වීඩියෝස් මම ලබා දෙන්නම්. හරි. right. මාතෘකාව ලියන්න විද්‍යුත් පැතුරුම්පත්. විද්‍යුත් පැතුරුම්පත්. විද්‍යුත් පැතුරුම්පත්. මාතෘකාව ලියලා ඉවරලා කියන්න මට right. මාතෘකාව ලියලා ඉවරද පුතේ? විද්‍යුත් පැතුරුම්පත් කියලා. right. විද්‍යුත් පැතුරුම්පත් කියන එක අපි ඉංග්‍රීසියෙන් කියනවා electronic spreadsheet කියලා. electronic spreadsheet කියලා. electronic spreadsheet කියලා කියනවා. විද්‍යුත් පැතුරුම්පත් කියන එක අපි ඉංග්‍රීසියෙන් කියනවා electronic spreadsheet කියලා. මේකත් තියාගන්න පුතේ electronic spreadsheet. විද්‍යුත් පැතුරුම්පත් කියන එකට අපි ඉංග්‍රීසියෙන් කියන නම electronic spreadsheet. right. electronic spreadsheet. right. අපි බලමු හරි නේද මේක ලියාගත්තනේ electronic spreadsheet කියලා ඉංග්‍රීසි නම right.
හරි. අපි බලමු මොකද්ද මෙන්න මේ කියන විද්‍යුත් පැතුරුම්පත් මේ 9 වසර දෙවෙනි පාඩමේ යටතේ අපිට කතා කරන්න තියෙන මේ අලුත් මාතෘකාව මොකද්ද? ඉතින් ගොඩක් දරුවෝ මේ මාතෘකාව අද තමයි ඉස්සෙල්ලම අහන්න නැත්තේ. මේ පැතුරුම්පත් කියන වචනය සහ ස්ප්‍රෙඩ්ෂීට් කියන වචනය ඉස්සෙල්ලම අහන්න නැත්තේ අද. එහෙම නේද මගේ පුතේ? එතකොට අපි බලමු මොකද්ද මේ අපිට නුහුරු අපි අද අලුතෙන් අහන මේ විද්‍යුත් පැතුරුම්පත් එහෙම නැත්නම් ස්ප්‍රෙඩ්ෂීට් ඉලෙක්ට්‍රොනික ස්ප්‍රෙඩ්ෂීට් කියන්නේ මොනවද? මේවා මොකටද අපිට වැදගත් වෙන්නේ? තොරතුරු සංනිවේදන තාක්ෂණය සහ මේ අතර තියෙන සම්බන්ධතාවය මොකක්ද කියලා තමයි මුලින්ම මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. රයිට්. ඒ සම්බන්ධව කතා කරන්න කලින් මම පුංචි කතාවකින් අද පන්තිය පටන් ගන්නවා. කතාවක් කියලා අදහස් කරන්නේ තාක්ෂණයේ වැදගත්කම. ඉතින් බොහොමයක් දරුවෝන්ට බොහොමයක් පන්තිවලදී මම මේක කතා කරලා තියෙනවා. හැබැයි මට හිතුණාද මේ ගැන කතා කරලා මේ පාඩම පටන් ගත්තා නම් හොඳයි කියලා. පුතේ ලෝකේ පරිගණක බිහිවීම ආරම්භ වෙන්නේ 1940 අවුරුද්දෙන්. ලෝකේ පරිගණක බිහිවීම ආරම්භ වෙන්නේ 1940 අවුරුද්දෙන් පස්සේ. කියන්නේ ලෝකේ පළවෙනි පරිගණක පරම්පරාව බිහි වෙන්නේ 1940 අවුරුද්දේදී. හැබැයි මේ මුල් යුගයේ භාවිතා වෙච්ච නැත්නම් මුල් යුගයේ නිෂ්පාදනය වෙච්ච පරිගණක අපිට මේ අද නූතනයේ භාවිතා කරන පරිගණක වගේ බොහොම සාර්ථකව අපේ එදිනෙදා කාර්යයන් සඳහා භාවිතා කිරීමේ හැකියාව තිබුණේ නැහැ. ඒ කියන්නේ මේ මුල් යුගයේ භාවිතා මේ නිර්මාණය කරපු පරිගණක වල විවිධ ගැටලු විවිධ දෝෂ මතුවෙන්න පටන් ගත්තා. විශේෂයෙන් අධික ලෙස රත් වීම, මේ අධික ලෙස රත් වීම නිසා මේකේ තියෙන කොටස් පුපුරා යෑම වගේ විවිධ ගැටලුකාරී තත්ත්වයන්ට මෙන්න මේ 1940ත් 1956ත් අතර භාවිතා වෙච්ච පළමු පරම්පරාවේ පරිගණක ලක් වුණා. ඉතින් එතනින් පස්සේ ලෝකෙට නිර්මාණය වුණා 1956න් පස්සේ මේ තාක්ෂණික වෙනසක් සිද්ධ කරලා විද්‍යුත්මය වශයෙන් තාක්ෂණික වෙනසක් සිද්ධ කරලා 1956 දී ඊට වඩා ටිකක් වෙනස් ක්‍රියාකාරීත්වයෙන් යුක්ත පරිගණක. එතකොට මේ වෙනස් ක්‍රියාකාරීත්වයෙන් යුක්ත දෙවන යුගයේ නිර්මාණය වෙච්ච දෙවන පරම්පරාව විදිහට අපි කියන්නේ 1956 දෙවන පරම්පරාව second generation computers කියලා. මේ පරිගණක වලින් පස්සේ තමයි ඇත්තටම ලෝකේ පරිගණක විප්ලවයක් ඇති වෙන්න පටන්ගෙන ලෝකේ මිනිස්සු පරිගණකයේ තමන්ගේ දිනදා ජීවිතේ කාර්යයන් පහසු කරගන්න පාවිච්චි කරන්න පටන් ගත්තේ. ඉතින් මේකත් එක්ක ලෝකේ මිනිස්සුන්ගේ ඇත්තටම මේ පරිගණකය සහ තාක්ෂණය මිනිස්සුන්ව වෙනස් කරා. මිනිස්සු අද ඉන්න තැනට නූතනේ මිනිස්සු ඉන්න තැනට ගෙනාවේ ඇත්තටම මේ පරිගණකය හා බැඳි තාක්ෂණය. මේ පරිගණකය හා බැඳි තාක්ෂණය ලෝකෙ බිහි නොවුන නම් තවමත් ලංකාව කියලා කියන්නේ ලංකාව නෙවෙයි තවමත් ලෝකේ ලංකාව විතරක් නෙවෙයි ලංකාව ඇතුළත් මුළු ලෝකෙම බොහොම මේ අර නූගත් පිරිස වැඩි බුද්ධිමත් පිරිස අඩු එතකොට නිකන් අර සාම්ප්‍රදායික අන්ධ විශ්වාස වලින් පෙළිච්ච ලෝකයක් බවට පත් වෙනවා. මෙන්න මේ සාම්ප්‍රදායිකත්වයේ ලෝකෙන් තුරන් කරන පරිගණකයේ ගොඩක් දායක වුණා. උදාහරණයක් විදිහට ගන්නවා නම් 1940 අවුරුද්ද කියලා කියන්නේ ලංකාව යටත් විජිත සමයක්. එහෙම නේද? ලංකාව මේ වෙනත් රාජ්‍යයන්ට ඒතර අපි දන්නවා ලන්දේසි, ඉංග්‍රීසි, පෘතුගීසි වගේ වෙනත් රාජ්‍යයන් විසින් ඇවිල්ලා වෙනත් පුද්ගලයන් ඇවිල්ලා අපේ රට අල්ලගෙන අපේ රට පාලනය කරපු යුගයක තමයි ලෝකේ පරිගණකයේ බිහිවීම පටන් ගන්නේ. ඒ ලංකාව පැත්ත. ලංකාව විතරක් නෙවෙයි ඉන්දියාව වගේ රටවල් මෙන්ම ගොඩක් රටවල් මේ විදිහට යටත් විජිත පැවති යුගයක් තමයි මේ 1940 කියලා කියන්නේ. ඒ විතරක් නෙමෙයි මේ වකවානුවේදී ලෝකයේ අර හිට්ලර් නැමැති මහා අපි සලකන ලෝකේ මහා දරුණු ගණයේ සාහසික අපරාධකාරයා ජීවත් වෙච්ච යුගයක්. ඉතින් ලෝකේ ගොඩක් අපරාධ සිද්ධ වෙච්ච අහිංසක මිනිස්සු මරණයටපත් කරපු මේ ඒ කියන්නේ මේ අසාධාරණය කියන එක ලෝකේ රජ කරන කාලෙක තමයි ලෝකෙට පරිගණකයේ බිහි වෙන්නේ. ඉතින් පරිගණකයේ බිහිවීම සහ පරිගණක තාක්ෂණයේ දියුණුව අන්තර්ජාලය වගේ දේවල් බිහිවීමත් සමග ලෝකේ එක තැනක සිද්ධ වෙන දෙයක් ලෝකේ අනෙක් තැන්වලට ඉතා වේගයෙන් සම්ප්‍රේක්ෂණය කර ගැනීමේ හුවමාරු කර ගැනීමේ හැකියාව මේ පරිගණක තාක්ෂණයත් එක්ක ලැබුණා. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් විදියට ලෝකේ දැන් කොහේ හරි තැනක යම්කිසි පිරිසකට හෝ පුද්ගලයෙකුට අසාධාරණයක් හෝ ම්ලේච්ඡ ක්‍රියාවක් සිද්ධ වෙනවා නම් ඒ සම්බන්ධ විකාශනයන් අන්තර්ජාලය හරහා ලෝකේ ඕනම තැනකට සිද්ධ කිරීමේ හැකියාව කුඩා ජංගම දුරකථනයක් හරහා වුණත් ඕනම කෙනෙකුට පුළුවන්. උදාහරණයක් ගත්තොත් අපි මේ Zoom හරහා මේ වෙලාවේ සජීවීව සම්බන්ධ වෙලා ඉන්නවා. එතකොට මේ කාර්ය සිද්ධ කරද්දී බාහිර තුන්වන පාර්ශවීය පිරිසකගේ සහාය අපිට අවශ්‍ය වුණේ නැහැ. ඍජුවම මට සහ ඔයාලට මේ තාක්ෂණය පාවිච්චි කරලා සම්බන්ධ වෙන්න පුළුවන්.
ඒතර එක තැනක දැන් මම මේ සජීවීව සිද්ධ කරන කාර්යය ඔයාලා තවත් තැනක ඉඳන් සජීවීව නරඹනවා. ඉතින් මෙන්න මේ විදිහට ලෝකේ තවත් තැනක එක් තැනක සිද්ධ වෙන යම්කිසි ම්ලේච්ඡ ක්‍රියාවක් හෝ අසාධාරණ ක්‍රියාවක් ලෝකේ තවත් තැන්වලට ලෝකේ පුරා එක්වරම සජීවීව විකාශනය කිරීමේ තාක්ෂණයන් මේ අන්තර්ජාලය හා පරිගණකය ඇසුරෙන් ලෝකෙට බිහි වුණා. ඉතින් මේකේ වාසියක් විදියට පුතේ මිනිසුන් තවත් පුද්ගලයන්ට අසාධාරණකම් සිදු කිරීමේ ප්‍රවණතාවය ක්‍රමයෙන් අඩු වෙන්න පටන් ගත්තා. සාධාරණ සමාජයක් ලෝකෙ පුරා බිහි වෙන්න මෙන්න මේ පරිගණකය සහ තාක්ෂණය ඉවහල් වුණා. right. ඉතින් මෙන්න මේකත් එක්ක දැන් මේ මම එක පැත්තක් තාක්ෂණයේ එක පැත්තක් මම ඔයාලට ඔය කිව්වේ. ඒ විදියටම පුතේ මිනිසුන් එදිනෙදා ජීවිතයේදී ගනුදෙනු කරන්න විවිධ සමාගම් ආයතනවල ගනුදෙනු පරිපාලනය කරන්න මූල්‍යමය පරිපාලනයන් සිද්ධ කරන්න අවශ්‍ය කරන ඉතා වැදගත් මෘදුකාංගයක් ගැන තමයි අද පාඩමෙන් මම කතා කරන්න හදන්නේ. ඒ කියන්නේ ලෝකේ පරිගණක බිහි වෙන්න කලින් මිනිසුන් මුහුණ දීපු ලොකුම ගැටලුවකට විසඳුමක් තමයි අපි මේ කතා කරන ස්ප්‍රෙඩ්ෂීට් එහෙම නැත්නම් විද්‍යුත් පැතුරුම්පත් කියලා කියන්නේ. රයිට්. දැන් මම හිතනවා මේ පාඩම ගැන පොඩි අවබෝධයක් ලැබිලා ඇති කියලා. රයිට්. ඉතින් අපි සලකමු පරිගණක තාක්ෂණය සහ පරිගණකයේ ලෝකෙ බිහි වෙන්න කලින් මිනිසුන් ආයතන පරිපාලනය කරපු ගැන හැටි පොඩ්ඩක් හිතන්න. දැන් පරිගණක නැති ලෝකෙක ආයතනයක සේවකයන්ට වැටුප් ගෙවීමේදී ඒව කළමනාකරණය කර ගැනීම. ඊළඟට ආයතනික වියදම් තියෙනවා. අපි ගමු උදාහරණයක් විදිහට ලංකාවේ ශ්‍රී ලංකාව ගත්තොත් ලංකාවේ බිහි වෙච්ච මුල්ම කාලේ බිහි වෙච්ච ආයතනයක් තමයි දුම්රිය දෙපාර්තමේන්තුව කියලා කියන්නේ. ඒතකොට තැපැල් දෙපාර්තමේන්තුව, දුම්රිය දෙපාර්තමේන්තුව කියන්නේ සුද්ධ ලංකාවේ ඉන්න කාලේ ලංකාවේ බිහි වෙච්ච ලංකාවේ ක්‍රියාත්මක වෙච්ච ආයතන. සුද්ධ ලංකාවේ ඉන්න කාලේ තමයි දුම්රිය සේවය ලංකාවට හඳුන්වලා දුන්නේ. එතකොට මෙන්න මේ දුම්රිය සේවය හඳුන්වලා දෙන කාලේ පරිගණකය කියන එක ලෝකේ එච්චරම ප්‍රචලිත නැහැ. විශේෂයෙන් ලංකාව වගේ රටවල් වල පරිගණක තාක්ෂණය භාවිතා වුණෙත් නැහැ. ඉතින් නිකමට හිතන්න එතකොට මේ දුම්රිය සේවය සඳහා දුම්රිය රියදුරන්ට, දුම්රිය සේවකයන්ට, ඊළඟට දුම්රිය ස්ථානාධිපතිවලුන්ට, ඊළඟට මේ දුම්රිය ස්ථානවල වැඩ කරන සේවකයන්ට වැටුප් ගෙවීම සහ දුම්රිය නඩත්තු කිරීම, දුම්රියට ඉන්ධන සපයන්න ඕන, දුම්රිය නඩත්තු කිරීම, විවිධ රිපෙයාර්ස් කරන්න ඕන දුම්රියට. ඉතින් ඊළඟට මේ ආයතන නඩත්තු කරන්න ඕන, ආයතනික වියදම් තියෙනවා, ටිකට් මුද්‍රණය කරන්න ඕන. ඉතින් මේ වගේ ගොඩක් මේ වියදම් තියෙනවා. ඉතින් මෙන්න මේ දුම්රිය දෙපාර්තමේන්තුවේ වියදම් කළමනාකරණය කරන්න සේවකයන්ගේ වැටුප් ගෙවීම, අතිකාල දීමනා ගෙවීම ආදී මේ විදිහට මේවා කළමනාකරණය කරන්න මොකක් හරි වැඩපිළිවෙලක් ඒ දවස්වල තියෙන්න ඕන නේද බකි පුතේ? පරිගණකය බිහි වෙලා තිබිච්ච නැති මේ යුගයේදී මොකක් හරි වැඩපිළිවෙලක් මේ මූල්‍යමය කළමනාකරණයන් සිද්ධ කරන්න තියෙන්න ඕන. ඔව්. ඉතින් මේ කාලේ මම ඔයාලට පෙන්නන්නම් රූප සටහනක්. මේ කාලේ මෙන්න මේ මූල්‍යමය කළමනාකරණයන් සිද්ධ කරන්න පාවිච්චි කරා පුතේ අපි ඔය කිව්වා වගේ ස්ප්‍රෙඩ්ෂීට් එකක් පැතුරුම්පතක් කියලා කඩදාසි කොළ විශේෂයක්. මෙන්න මේ විද්‍යුත් පැතුරුම්පත් ස්ප්‍රෙඩ්ෂීට් කියලා කඩදාසි කොළ විශේෂයක් පාවිච්චි කරන්න පටන් ගත්තා. ඔයාලට පේනවා ඇති මම මේ පෙන්නන රූප සටහන් වල මෙන්න මේ වගේ රූප සටහන් වල right මම මේක විශාල කරොත් right ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ දැන් මේක මම පොඩ්ඩක් තව මීට වඩා විශාලනය කරොත් ඔයාලට පේනවා ඇති මේකේ තිරස් තීරු තියෙනවා ඒ වගේම මේ සිරස් තීරු තියෙනවා තිරස් පේලි තියෙනවා මේ තීරු සහ පේලි වලින් සමන්විත වෙලා වගුවක් ආකාරයේ වගුවක් විදියට ක්‍රියාත්මක වෙන මෙන්න මේ කඩදාසි කොළය මේකේ අංක සටහන් කරලා තියෙනවා ඊට පස්සේ මෙතන විවිධ වූ මෙමොරි සීරියල් ඇනලොග් ටෙම්ප් VCC ඔය වගේ දේවල් මේ ආයතනයට අදාළ ඊළඟ ඩිවයිස් නේම් කියලා තියෙනවා මෙන්න මේ වගේ කඩදාසි කොළ විශේෂයක් අන්නේ මුල් යුගයේ භාවිතා කරා මේ ගනුදෙනු කටයුතු කළමනාකරණය කරන්න. දැන් පොඩි අදහසක් ලැබුණා නේද? මොකද්ද මෙන්න මේ ස්ප්‍රෙඩ්ෂීට් එකක් කියලා කියන්නේ? දැන් මම Google එකේ ටයිප් කරේ ස්ප්‍රෙඩ්ෂීට් කියන වචනේනේ. මොකද්ද මේ ස්ප්‍රෙඩ්ෂීට් එකක් කියන්නේ? මේ විදියට තීරු මේ විදියට පේලි එකතු වෙලා හැදිච්ච වගුවක් වගේ දෙයක් තමයි අපි කියන්නේ
ස්ප්‍රෙඩ්ෂීට් එකක් කියලා. ඒතකොට දැන් පොඩි අදහසක් ලැබුණා නේද? ස්ප්‍රෙඩ්ෂීට් එකක්. එහෙම නැත්නම් පැතුරුම් පතක් කියන්නේ මොකද්ද කියලා. දැන් මේ අපි ඉගෙන ගන්න පාඩමට නම ලැබිලා තියෙන්නේ මෙන්න මේ කඩදාසිය පදනම් කරන්. මෙන්න මේ කඩදාසියට කියනවා පැතුරුම් පත. එහෙම නැත්නම් ස්ප්‍රෙඩ්ෂීට් කියලා. මේ කඩදාසිය පරිගණක බිහි වෙන්න මුල් කාලේ පරිගණක බිහි වෙන්න නැති ලෝකේ පරිගණක පාවිච්චි නොවන මුල් කාලේ ගණනය කිරීම කළමනාකරණය කරන්න. ඒ කියන්නේ ගිණුම් කරන තොරතුරු පවත්වාගෙන යන්න අන්න ඒ මුල් කාලේ පාවිච්චි කරා. මුල් කාලේ පාවිච්චි කරපු මෙන්න මේ පැතුරුම්පත වෙනුවට නූතනයේදී ඒ පැතුරුම්පත විදියටම හදපු ස්ප්‍රෙඩ්ෂීට් නැත්නම් ඉලෙක්ට්‍රොනික ස්ප්‍රෙඩ්ෂීට් කියලා මෘදුකාංගයක් හඳුන්වලා දුන්නා. ඉතින් නූතනයේදී පොතේ මෙන්න මේ මෘදුකාංගය තමයි අපි ඉලෙක්ට්‍රොනික ස්ප්‍රෙඩ්ෂීට් කියලා මේ ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන්නේ. රයිට් මම පෙන්නන්නම් ඔයාලට මේ කියන ඉලෙක්ට්‍රොනික ස්ප්‍රෙඩ්ෂීට් එක. රයිට්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ මෘදුකාංගය නම් ගොඩක් අය දැකලා ඇති. මේ මෘදුකාංගය මම හිතනවා ගොඩක් අය දැකලා ඇති කියලා. මේකට අපි කියන්නේ ඉලෙක්ට්‍රොනික ස්ප්‍රෙඩ්ෂීට් මෘදුකාංගයක්. එහෙමත් නැත්නම් සරලව අපි මේ මෘදුකාංගයට කියනවා Microsoft Excel මෘදුකාංගය කියලා. මොකද්ද පුතේ අපි මේකට කියන්නේ? හයියෙන් කියන්න Microsoft Excel මෘදුකාංගය. මෙන්න මේ Microsoft Excel මෘදුකාංගය ඔන්න ඔය විදියට තීරු සහ පේලි වලින් සමන්විත වෙලා තියෙන මෘදුකාංගයක් නේද? එහෙනම් දැන් මම ඔයාලගෙන් අහුවොත් අපි මොකටද මේ මෘදුකාංගය පාවිච්චි කරන්නේ? අපිට මොනව සඳහාද මේ මෘදුකාංගය පාවිච්චි කරන්න පුළුවන් කියලා ඔයාලට කියන්න පුළුවන්. මෙන්න මේ Microsoft Excel එහෙම නැත්නම් මෙන්න මේ කියන විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගය අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙනවා මූල්‍යමය කටයුතු කළමනාකරණය කිරීමේදී එහෙම නැත්නම් ගිණුම් කරන තොරතුරු පවත්වාගෙන යෑමේදී පාවිච්චි කරන්න පුළුවන්. පැහැදිලි නේද? මූල්‍යමය කටයුතු කළමනාකරණය කරද්දී ආයතන වලට වගේ දේවල් වලට ඒ වගේම ගිණුම් කරන තොරතුරු පවත්වා ගැනීමේදී පාවිච්චි කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මම ඔයාලට කියනවා මේ මෘදුකාංගය ඔයා කොහොමද ඔයාගේ වැඩවලට එදිනදා පාවිච්චි කරන්නේ? ඔයාට පුළුවන් ඔයා පාඩම් කරන කාලය කළමනාකරණය කිරීමේදී නැත්නම් ඔයාට ඔයාගේ මේ ටයිම් මැනේජ්මන්ට් එකක් සිද්ධ කරද්දී මෙන්න මේ මෘදුකාංගය පාවිච්චි කරන්න. ඔයා සතියේ දින 5-8 ඔයා පාඩම් කරන්න ඔයා ෂැඩියුල් කරන වෙලාව ඔයා කොච්චර වෙලාවක් පාඩම් කරන්න මේ අධ්‍යාපනික වැඩ සඳහා යොදවන්න ප්ලෑන් කරනවද? ඔයාලට ඇත්තටම පුළුවන් උනේ කොච්චර වෙලාවද? එතකොට ඔයාලට කොච්චර වෙලාව මග යනවද? මෙන්න මේ වගේ මැනේජ්මන්ට් එකක් සිද්ධ කරන්න. ඔයාගේ කාලය කළමනාකරණය කරගන්න වගේ දෙයකටත් ඔයාට මෙන්න මේ කියන ස්ප්‍රෙඩ්ෂීට් මෘදුකාංගය පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ආයතනික මූල්‍ය කළමනාකරණයන් වගේම විතරක් නෙමෙයි අපිට පුළුවන් අපේ එදිනෙදා ජීවිතයේදී මෙන්න මේ ස්ප්‍රෙඩ්ෂීට් කියන මෘදුකාංගය පාවිච්චි කරන්න. රයිට්. එහෙනම් මම හිතනවා ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති මෙන්න මේ අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන අපේ 9 වසර දෙවෙනි පාඩම සම්බන්ධයෙන්. රයිට්. රයිට්. එහෙනම් අපි පොඩි නෝට් එකක් ලියාගමුද? පොඩි නෝට් එකක් ලියාගමු. රෙඩිද හැමෝම? කො බලන්න මේ වෙලාවේ සජීවීව සම්බන්ධ වෙලා ඉන්න හැමෝම මට මැසේජ් එකක් දාන්න රෙඩි කියලා. රයිට්. දැන් මේ වෙලාවේ කාලගුණික තත්ත්වය නම් එච්චරම හොඳ නෑ. මං හිතන්නේ ඔයාලගේ ප්‍රදේශවලටත් එහෙම වෙන්නේ නැති. එහෙම නේද? මේ වෙලාවේ කාලගුණික තත්ත්වය එච්චර හොඳ නෑ. සමහර විට අකුණු සහිත තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. අපි බලාපොරොත්තු වෙමු අපි ප්‍රාර්ථනා කරමු එහෙම තත්ත්වයක් ඇති නොවේවා කියලා. ඊයේ රාත්‍රියේ අපි මේ ඔන්ලයින් පන්තිය පවත්වන්න බලාපොරොත්තු වෙන හිටියත් මෙන්න මේ කාලගුණික වෙනස් වීම විපර්යාසයේ හින්දාම විදුලි විසන්ධි වීමක් සිද්ධ වෙලා තිබුණා. ඉතින් ඒක හින්දා බලාපොරොත්තුෙන් ඉඳියා මම 8ට ආරම්භ කරන්න අපේක්ෂිත පන්තිය අඩුම ගානේ රාත්‍රී 9ටවත් ආරම්භ කරගන්න පුළුවන් වේවි කියලා. ඒත් ඒක ඒ අවස්ථාව නොලැබිච්ච හින්දා මම අද උදේ පන්තිය දැම්මේ. ඒතකොට ලබන සතියේ ඉඳලා සුපුරුදු විදියට අපි අර වෙන් කරගත්තු සඳුදා රාත්‍රී මේ පන්තිය පැවැත්වෙනවා. අදට විතරයි මේ වෙලාව පැවැත්වුවේ. හොඳයි. රයිට්. හරිනේ? හැමෝම රෙඩි නේ? රයිට්. ගුඩ්. බොහොම හොඳයි. ලියාගමු ලස්සන නෝට් එකක්. ලස්සන අකුරෙන් ලියා ගන්න. ලස්සන අකුරෙන් ලියා ගන්න. ලියන්න. පරිගණක තාක්ෂණය ලොව ප්‍රචලිත වීමට පෙර නැත්නම් මෙහෙම ලියමු පරිගණක තාක්ෂණය ලොව ප්‍රචලිත වීම
පරිගණක තාක්ෂණය ලොව ප්‍රචලිත වීමට පෙර පරිගණක තාක්ෂණය ලොව ප්‍රචලිත වීමට පෙර පරිගණක තාක්ෂණය ලොව ප්‍රචලිත වීමට පෙර විවිධ ආයතන හා සමාගම් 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 ඔවුන්ගේ කළමනාකරණයන් ඔවුන්ගේ ආයතනික කළමනාකරණයන් ඔවුන්ගේ ආයතනික කළමනාකරණයන් ඔවුන්ගේ ආයතනික කළමනාකරණයන් ඔවුන්ගේ ආයතනික කළමනාකරණයන් හා මූල්‍ය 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 කළමනාකරණයන් සිදු කර ගැනීම සඳහා භාවිතා කළ ආයතනික කළමනාකරණයන් හා මූල්‍ය කළමනාකරණයන් සිදු කර ගැනීමට භාවිතා කළ ආයතනික කළමනාකරණයන් හා මූල්‍ය කළමනාකරණයන් සිදු කර ගැනීමට භාවිතා කළ ආයතනික කළමනාකරණයන් හා මූල්‍ය කළමනාකරණයන් සිදු කර ගැනීමට භාවිතා කළ පැතුරුම්පත් නැමැති වෙන පාට පෑනකින් ලියමු එක පැතුරුම්පත් නැමැති පැතුරුම්පත් නැමැති පැතුරුම්පත් නැමැති පැතුරුම්පත් නැමැති පැතුරුම්පත් නැමැති කඩදාසිය පැතුරුම්පත් නැමැති කඩදාසිය ඇසුරින් පැතුරුම්පත් නැමැති කඩදාසිය ඇසුරින් පැතුරුම්පත් නැමැති කඩදාසිය ඇතුරින් නූතනයේ පැතුරුම්පත් නැමැති කඩදාසිය ඇසුරින් නූතනයේ මෙම විද්‍යුත් පැතුරුම්පත නූතනයේ මෙම විද්‍යුත් පැතුරුම්පත නූතනයේ මෙම විද්‍යුත් පැතුරුම්පත නූතනයේ මෙම විද්‍යුත් පැතුරුම්පත බිහි වී ඇත නූතනයේ මේ විද්‍යුත් පැතුරුම්පත බිහි වී ඇත නූතනයේ මෙම විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගය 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 බිහි වී ඇත right ඔන්න ඔය ස්ක්‍රීන් එකේ තියෙන රූප සටහන ඇඳ ගන්න පුතේ ඔන්න ඔය ස්ක්‍රීන් එකේ තියෙන රූප සටහන උතර පල්ලෙහාන් ලස්සනට ඇඳ ගන්න ඇඳගෙන ඉවරලා මට කියන්න මේ විද්‍යුත් පැතුරුම්පතක රූප සටහනක් කඩදාසියක රූප සටහනක් මේක ලස්සනට ඇඳ ගන්න ඒ රූප සටහන ඇඳගෙන ඉවරලා මට කියන්න
ලස්සනට ඇද ගන්න පාට පෑන් පාවිච්චි කරලා අපේ දරුවෙක් කාලා තියෙන රූප සටහන අලවන්න බැරිද කියලා කමක් නැහැ. ඉතින් අලවන්න මේක මුද්‍රණය කරලා අලව ගන්න පුළුවන් නම් එයමත් කමක් නැහැ. ඉතින් මේක එච්චර ලොකු දෙයක් නෙමෙයි හින්දා මං ඇඳ ගන්න කියලා කිව්වේ. රයිට් හරි නේද? හැමෝම ඇඳලා ඉවරද පුතේ? ලස්සනට අඳින්න. ඇඳලා ඉවරලා මට WhatsApp මේ Zoom එකට මැසේජ් එකක් දාන්න හරි කියලා. රයිට්. රයිට්. දැන් විද්‍යුත් පැතුරුම් පතක් කියන්නේ මොකක්ද කියලා හොඳටම අවබෝධයක් ලැබුණා. ඒ වගේම මෙන්න මේ විද්‍යුත් පැතුරුම් පත පාවිච්චි කරන විදිය තමයි අපි දැන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මුල් යුගයේ භාවිතා වෙච්ච පැතුරුම් පත කියන කඩදාසිය වෙනුවට තමයි නූතනයේ විද්‍යුත් පැතුරුම් පත කියන මෘදුකාංගය පාවිච්චි වෙන්නේ. එතකොට මුල් කාලේ පාවිච්චි වෙච්ච මේ කඩදාසියේ මුහුණතම තමයි පුතේ විද්‍යුත් පැතුරුම් පතකින් අද අපිට පරිගණක තිරය මත දැක ගන්න ලැබෙන්නේ. ඒ කියන්නේ දැන් ඔයාලා ওই රූප සටහනේ යන්නේ මුල් කාලේ භාවිතා වෙච්ච කඩදාසියක්නේ. ඕකම තමයි මගේ පුතේ විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගයක් හරහා අපිට පරිගණක තිරයක් මත නිරූපණය වෙන්නේ. අපි ආන් ඒ කාරණාව ලස්සනට තරුවක් දාලා වෙන පාට පෑනකින් ලියාගමු. ලියන්න මෙම මුල් යුගයේ භාවිතා කරන ලද අතන ලියන්න ලස්සනට මෙම මුල් යුගයේ භාවිතා කරන ලද මෙම මුල් යුගයේ භාවිතා කරන ලද මෙම මුල් යුගයේ භාවිතා කරන ලද පැතුරුම්පත් කඩදාසියෙහි ආකාරයටම මෙම මුල් යුගයේ භාවිතා කරන ලද පැතුරුම්පත් කඩදාසියේ ආකාරයටම මෙම මුල් යුගයේ භාවිතා කරන ලද පැතුරුම්පත් කඩදාසියේ ආකාරයටම මෙම මුල් යුගයේ භාවිතා කරන ලද පැතුරුම්පත් කඩදාසියේ ආකාරයටම පැතුරුම්පත් කඩදාසියේ ආකාරයටම පරිගණක තිරය මත විද්‍යුත් පැතුරුම්පත
පත් මෘදුකාංග ආකාරයටම පරිගණක තිරය මත විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගය විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංග නිරූපණය කරනු ලබයි. මෙම මුල් යුගයේ භාවිතා කරන ලද පැතුරුම්පත් කඩදාසියේ ආකාරයටම නූතනයේ විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංග පරිගණක තිරය මත නිරූපණය කරනු ලබයි. විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංග පරිගණක තිරය මත නිරූපණය කරනු ලබයි. ඊළඟට මාතෘකාවක් ලියාගමු පුතේ අපි යටින් විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගයක් භාවිතා කරන අයුරු. ලියන මාතෘකාවක් විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගයක් භාවිතා කිරීම. විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගයක් භාවිතා කිරීම. right. ඉතින් අපේ අච්චුපොතේ පළවෙනි මේ අච්චුපොතේ පාඩම යටතේ පළවෙනි මාතෘකාව තියෙනවා පැතුරුම්පත් යනු මොනවාද කියලා. බලන්න පුතේ මම කියවන්නම් මේ අච්චුපොතේ අපිට දීලා තියෙන අපේ පෙළ පොතේ දීලා තියෙන මේ විද්‍යුත් පැතුරුම්පත් හඳුන්වා දීම ගැන. පැතුරුම්පත් යනු අතීතයේ ගණකාධිකාරීවරුන් කඩදාසි භාවිතයෙන් ගණනය කිරීම සඳහා යොදා ගන්නා ලද ක්‍රමවේද සඳහා වර්තමානයේ දී ඇති ඉලෙක්ට්‍රොනික ලේඛනයකි. right. එතකොට වර්තමානයේ අපි පාවිච්චි කරන මේ විද්‍යුත් පැතුරුම්පත් කියන්නේ ඉලෙක්ට්‍රොනික ලේඛනයක්. එතකොට ශ්‍රිත සූත්‍ර යොදා ගනිමින් ගණනය කිරීමද දත්ත තේරීම් ප්‍රස්තාර නිර්මාණය කිරීම වැනි ගණිතමය සහ ගිණුම් කරන කටයුතු සඳහාද යොදාගත හැකි තීරු සහ පේලි වලින් සමන්විත වූ ලේඛනයක් විද්‍යුත් පැතුරුම්පතක් ලෙසින් හැඳින්විය හැකිය. අන්න ඒ වාක්‍ය අපිට ගොඩක් වැදගත්. මෙන්න මේ වාක්‍ය මෙතන කියලා තියෙනවා ශ්‍රිත සූත්‍ර. මම දැන් තව ටිකකින් ඔයාලට කියලා දෙන්නම් මෙන්න මේ කියන ශ්‍රිත සහ සූත්‍ර කියන්නේ මොනවද කියලා. ෆන්ක්ෂන්ස් සහ ෆෝමියුලා කියන්නේ මොනවද කියලා. යොදා ගනිමින් ගණනය කිරීම. ඒ කියන්නේ කැල්කියුලේෂන්ස් අපිට සංඛ්‍යාත්මක ගණනය කිරීම සිද්ධ කරන්න පුළුවන් මෙන්න මේ විද්‍යුත් පැතුරුම්පත හරහා. ගිණුම් කරන ඊට පස්සේ දත්ත තෝරගන්න අවශ්‍ය දත්ත පමණක් තෝරගන්නත් අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ප්‍රස්තාර නිරූපණය කරන්නත් පුළුවන්. ඒ වගේ ගණිතමය කාර්යයන් සඳහා පාවිච්චි කරන්න පුළුවන් තීරු සහ පේලි වලින් සමන්විත වූ ලේඛනයක් තමයි මේ විද්‍යුත් පැතුරුම්පත කියලා කියන්නේ. එතකොට පැතුරුම්පත් මෘදුකාංගයක් යොදා ගැනීමෙන් පරිගණකයක් මගින් විද්‍යුත් පැතුරුම්පතක් නිර්මාණය කරගන්න පුළුවන්. පැතුරුම්පත් මෘදුකාංග යෙදුම් මෘදුකාංගයක්. එතකොට අපි මෘදුකාංග වර්ගීකරණය කරද්දී අපි මෘදුකාංග වර්ගීකරණය කරනවා පුතේ පද්ධති මෘදුකාංග සහ යෙදුම් මෘදුකාංග කියලා. එතකොට අපි ඒව 10 වසරේදී ඉගෙන ගනිමු. එතකොට මෙන්න මේක යෙදුම් මෘදුකාංග කියන වර්ගයට තමයි අයිති වෙන්නේ. විද්‍යුත් පැතුරුම්පත් ලේඛන සකස් කිරීම සඳහා වැඩපොතක් book භාවිතා වේ. එම වැඩපොතෙහි වැඩපත් sheet worksheet මගින් ලේඛන සකස් කරගත හැකිය. ලේඛන නිර්මාණයේදී යොදා ගන්න ලබන මෙවලම් රාශියක් ඇත ඒවායේ කාර්යයන් හඳුනා ගනිමු කියලා අපිට ඊළඟට තියෙන්නේ මේ ලේඛනයක් හදද්දී භාවිතා කරන මෙවලම් ගැන කතා කරන්න. right. අපි එහෙනම් ඒ ගැන කතා කරන්න පටන් ගනිමු. මේ විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගයක් භාවිතා වෙන්නේ මොකටද කියලා කතා කරලා. right. හරි. මාතෘකාව පුතේ අපි දැන් ලියපු මාතෘකාව විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගයක් භාවිතය නැත්නම් භාවිතා කිරීම. විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගයක් භාවිතා කිරීම. right. මාතෘකාව ලියුවා නේද හැමෝම? මාතෘකාව ලියලා නේ තියෙන්නේ හැමෝම? right. එහෙනම් ලියා ගන්න ලස්සන නෝට් එකක් යටින් පුංචි නෝට් එකක් ලස්සනට ලියා ගන්න. යන්න මෙම විද්‍යුත් පැතුරුම්පතෙහි අන්තර්ගත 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 තීරු හා පේලි columns and row මේ ස්ක්‍රීන් එකේ පේන විදිහටම ලියා ගන්න පුතේ මම ඔය highlight කරලා දෙන්නේ ආන් ඒක තීරු columns හා පේලි row තීරු columns
හා පේලි. පේලි වලට අපි කියනවා රෝ කියලා. තීරු හා පේලි. තීරු හා පේලි. තීරු හා පේලි. තීරු columns පේලි වලට අපි කියනවා රෝ කියලා. ඔය තියෙන විදිහටම ලියා ගන්න. හරිනේ? right. වලින් සමන්විත වූ තීරු හා පේලි වලින් සමන්විත වූ තීරු හා පේලි වලින් සමන්විත වූ තීරු හා පේලි වලින් සමන්විත වූ right. දැන් මෙහෙමනේ තීරු කියලා කියන්නේ පුතේ මේ සිරස් ආකාරයට තියෙන තීරු. මේ පැත්තට තියෙන තීරු. හරි? හොඳට මතක තියාගන්න. සිරස් ආකාරයට තියෙන තීරු. හරි අපි ඒවට columns කියලා කියනවා. දැන් මෙතන columns තුනක් තියෙනවා. 3 columns. ඊට පස්සේ මෙන්න මේ විදියට තිරස් ආකාරයට තියෙන්නේ පේලි. මේවට අපි කියනවා පේලි කියලා. මේවට කියනවා පේලි. right. දැන් මෙතන මම ඇඳා පේලි 1 2 3 4 5ක් ඇඳා. එහෙමනේ rows. මේවට අපි කියනවා row. 5 rows. එතකොට මෙන්න මේ තීරු හා පේලි වලින් සැකසෙන මෙන්න මේවා තියෙනවානේ මේ කොටු. ඒතකොට තීරු සහ පේලි එකතු වෙලා මේ විදිහට කොටු සමූහයක් හැදුණානේ පුතේ. මෙන්න මේවට අපි කියනවා මෙන්න මේවට අපි කියනවා පුතේ කෝෂ කියලා. මේවට අපි කියනවා කෝෂ. ඒවට අපි කියනවා සෙල් කෝෂ. හරි කෝෂ. එතකොට මේවට කියන්නේ තීරු කියලා. මේවට කියන්නේ තීරු කියලා. මේවට අපි කියනවා පේලි කියලා. මේවට කියනවා රෝ. මේවට කියනවා columns කියලා. එතකොට columns, rows, cells. එතකොට මෙන්න මේ තීරු සහ පේලි වලින් සමන්විත වෙලා මෙන්න මේ නිර්මාණය වෙන මේ කොටු වලට අපි කියනවා කෝෂ කියලා. එතකොට අපි ලිව්වේ තීරු හා පේලි වලින් සමන්විත වන කෝෂ. තීරු හා නෝට් එක ලියපු තැනට ලියන්න. තීරු හා පේලි වලින් සමන්විත වන කෝෂ තුල තීරු හා පේලි වලින් සමන්විත වන කෝෂ තුල නැත්නම් තීරු හා පේලි වලින් සැකසුන කෝෂ තුල තීරු හා පේලි වලින් සැකසුණු කෝෂ. කෝෂ කියන තැන සෙල් කියලා ලියා ගන්න. සෙල් කෝෂ සෙල්. කෝෂ තුල වේගය වැඩි නෑ නේද? මං කියන වේගය වැඩිද ලියා ගන්න අමාරුයිද? වේගය වැඩි නෑනේ නේ. කෝෂ තුල සෙල්. කෝෂ තුල විවිධ වූ ගණිතමය ගණනය කිරීම ගණනය කිරීම අපි කියනවා calculations කියලා. විවිධ වූ ගණිතමය ගණනය කිරීම calculations. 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 සිදු කළ හැක. විවිධ වූ ගණිතමය ගණනය කිරීම calculations සිදු කළ හැක. ඊළඟ ඡේදයෙන් ලියන්න. ලියලා ඉවරයිනේ? right. ඊළඟ ඡේදයෙන් ලියන්න. මෙලෙස විද්‍යුත් පැතුරුම්පත් කෝෂ මත
මෙලෙස විද්‍යුත් පැතුරුම්පත් කෝෂ මත ගණනය කිරීම සිදු කිරීමේදී දරුවෙක් අහලා තියෙනවා දැන් ක්ලාස් එකට ලොග් වුණේ කොච්චර ඉඩ තියන්න ඕනද කියලා. පුතේ මම අපේ ගෲප් එකට දාලා ඇති YouTube live වීඩියෝ. ඔයාට පුළුවන් කවුද අපේ දිලිනි උදයන්ගනිනේ. ඔයාට පුළුවන් මේ වීඩියෝ මුලින් ඉඳලා බලාගෙන එන්න. ඔයා ඒකෙන් බලන්න. එතකොට ඔයාට ඉඩ තියාගන්න ඕනේ නැහැ. මේ ලෙසන් එක අද මම පටන් ගත්ත තැන ඉඳලා මුලින් ඉඳලා ඔයාට බලන්න පුළුවන් දැන්. කියලා බලන්න ගෲප් එකට දාලා ඇති YouTube live වීඩියෝ. හොඳයි. right. ගණනය කිරීම සිදු කිරීමේදී අපි ලිව්වේ ගණනය කිරීම සිදු කිරීමේදී කියලා. මෙන්න මේ ටික අපි ලියාගමු. ශ්‍රිත ෆන්ක්ෂන් ශ්‍රිත වලට අපි කියනවා ෆන්ක්ෂන්ස් කියලා. ශ්‍රිත වලට අපි කියනවා ෆන්ක්ෂන්ස්. ශ්‍රිත හා සූත්‍ර ෆෝමියුලා. ශ්‍රිත වලට අපි කියනවා ෆන්ක්ෂන්ස් කියලා. හා සූත්‍ර ෆෝමියුලා. සූත්‍ර ශ්‍රිත සහ සූත්‍ර කියන්නේ මොනවද කියලා මම කියලා දෙන්නම් පුතේ. හෙමින්සර් ඉස්සරහට ශ්‍රිත සහ සූත්‍ර කියන්නේ මොනවද කියලා. ෆන්ක්ෂන් සහ ෆෝමියුලාස් කියන්නේ හරිම ලේසි. මේවා හරිම මේ පාඩම ඔයාලට ගොඩක් ආකර්ෂණීය ලස්සන පාඩමක් පුතේ. හොඳේ. මේ පාඩම හරි වැදගත් ඔයාලට ජීවිතේට. right. ලියුවා නේද? ශ්‍රිත සහ සූත්‍ර functions and formulas භාවිතා කිරීමත් ශ්‍රිත සහ සූත්‍ර භාවිතා කිරීමත් ප්‍රස්ථාර නිරූපණය කිරීමත් සිදු කළ හැක. chart ප්‍රස්ථාර නිරූපණය කිරීමත් මෙමගින් සිදු කළ හැක. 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 right. මෙන්න මේ රූප සරහන් ලස්සනට අඳ ගන්න පුතේ උතර පල්ලෙහැන්. මෙන්න මේ පේලි තීරු සහ කෝෂ නම් කරන ලද මේ රූප සරහන් මෙච්චර ලොකුවට ඕනේ නැහැ. කොටු 4ක් විතර තිබුණත් ඇති. හොඳේ. තීරු 3කුයි පේලි 3කුයි පේලි 4කුයි අඳ ගන්නකෝ. තීරු 3කුයි පේලි 4කුයි ඇඳලා මෙන්න මේක පුංචියට ඇඳ ගන්න මේක. ඇඳලා තීරු සහ පේලි සහ කෝෂ නම් කරන්න ඉක්මනට උතන නම් කරලා ඉවරලා මට කියන්න. මේ රූප සරහන ඇඳගෙන ඉවරලා මට කියන්න පුතේ ඉක්මනට. ඒ රූප සරහන ඇඳගෙන ලස්සනට ඇඳගෙන ඉක්මනට කියන්න මට. right. මේක ඇඳගෙන ඉවරද පුතේ? මේක ඇඳගෙන ඉවරද? right. එතකොට මේ විදියට තීරු වලට ඊතල දාලා තීරු කියලා ලිව්වද columns කියලා. මේ පැත්තට row පේලි කියලා ලිව්වද? ඊට පස්සේ කෝෂ ඊතලයක් දාලා කෝෂ නම් කරගන්න ඕන. හොඳේ? right. ඉතින් මගේ පුතේ මේක මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාලට ගොඩාක් වැදගත් පාඩමක්. මේ පාඩමේ වැදගත්කම තියෙන්නේ අදට වඩා ඔයාලට විශේෂයෙන් 10 වසරේදී ICT ඉගෙන සාමාන්‍ය පෙළ සඳහා සූදානම් වෙද්දී මේ පාඩම ඉතාම ඔයාලට වැදගත්. මොකද සාමාන්‍ය පෙළ දැන් ඔයාලා 2023 අවුරුද්දේ සාමාන්‍ය පෙළ ලියන දරුවෝනේ දැන් මගේ ඉස්සරහා මේ ඉගෙන ගන්නේ. එතකොට 2023 ඔයාලා ලියන සාමාන්‍ය පෙළ පේපරේදී මෙන්න මේ විද්‍යුත් පැතුරුම්පත් කොටසක් නැත්නම් විද්‍යුත් පැතුරුම්පතක් සම්බන්ධයෙන් අනිවාර්යයෙන්ම ඔයාලට ප්‍රශ්නයක් එනවා.
ඉතින් ඒක කියද්දි මට මතක් වුණේ දැන් මං ගාව තියෙනවා 2020 අවුරුද්දේ පැවැත්වෙච්ච සාමාන්‍ය පෙළ විභාගේ පේපර් එක. ඒකට මේක ඔයාලට පේනවා ඇති 2020 අවුරුද්දේ සාමාන්‍ය පෙළ පේපර් එක තමයි මගේ අතේ තියෙන්නේ. ඒතකොට මම මේ පේපර් එක පෙරලගෙන ගියොත් ඔයාලට පේනවා ඇති මේ පේපර් එකේ පළවෙනි පිටුවේම 13 වෙනි ප්‍රශ්නේ ඔයාලට මම පෙන්නන්නම් 13 වෙනි MCQ ප්‍රශ්නේ ඔයාලට පේනවා ඇති විද්‍යුත් පැතුරුම් පතක් ඇතුළත් කරලා තියෙනවා. මේකෙදිම ඔයාලගෙන් අහලා තියෙනවා මේ කෝෂ ගැන. ඔයාලට පේනවා P වලින් නම් කරලා තියෙන කෝෂයක්. නේ කෝෂයක්. ඔයාලට පේනවද දැන් මම මේ ඔයාලට උගන්වන තීව්‍ර පේලිෂා කෝෂ කියන එක මේ සාමාන්‍ය පෙළ විභාගෙදී ප්‍රශ්නයක් විදියට ඇවිල්ලා තියෙන හැටි. ඊළඟට ඒකේ පිළිතුරු ටික තියෙනවා ඔයාලට බලන්න පුළුවන්. මෙතන මෙන්න මේකේ පල්ලෙහා ওই තීරු ශීර්ෂක පේලි ගැන නේද කතා කරලා තියෙන්නේ. පිළිතුරු වල තියෙනවානේ. රයිට්. ඉතින් ඒ 13 වෙනි ප්‍රශ්නේ මම ආයි ඉදිරියට ගියොත් ඔයාලට පේනවද දන්නේ මෙන්න මෙතනත් විද්‍යුත් පැතුරුම් පත් වලින් ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. මෙතනත් විද්‍යුත් පැතුරුම් පත් වලින් ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මෙතනත් තියෙනවා. ඊට පස්සේ අපි තව ඉස්සරහට ගියොත් මේ විද්‍යුත් පැතුරුම් පත් ඇසුරෙන් ලොකු ප්‍රශ්නයක් මේ පාඩමේදී ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේනවා ඇති විද්‍යුත් පැතුරුම් පත් කොටසක් දීලා මේ ප්‍රශ්නේදී 2025 වෙනි ව්‍යුහගත රචනා ප්‍රශ්නේදී. එතකොට ඔයාලට පේනවා ඇති සාමාන්‍ය පෙළ විභාගෙට සූදානම් වෙන දරුවෝ විදියට 2023 අවුරුද්දේ සාමාන්‍ය පෙළ ලියන දරුවෝ විදියට අද මේ ඔයාලා ඉගෙන ගන්න පාඩම ඔයාලට තව ඉදිරියේදී කොයිතරම්නම් වැදගත් වෙනවද කියලා අදහසක් ලැබෙන්නේ නැති නේද? ඉදිරියේදී තව කොයිතරම්නම් ඔයාලට මේක වැදගත් වෙනවද කියලා අදහසක් ලැබෙන්නේ නැති. ඉතින් මේ පාඩම ගොඩක් උනන්දුවෙන් සහ ගොඩක් උවමනාවෙන් ඔයා ඉගෙන ගන්න ඕන. මේ පාඩමේ බොහොම ලස්සන තැන් තියෙනවා. මේ පාඩම හරිම වටින පාඩමක් මගේ පුතේ. මේ පාඩම 9 වසර විෂය නිර්දේශයට ඇතුළත් කිරීම සම්බන්ධයෙන් ගොඩක් සතුටු වෙනවා මම. මේ වගේ පාඩමක් 9 වසරේදී ඔයාලට උගන්වන්න ලැබීම ගැන. මොකද 10 වසරේදී මේක 10 වසරේදී 11 වසරේදී මේ පාඩම ඉගෙන ගන්න කාලය ඔයාට ගොඩක් ඉතුරු කරගන්න පුළුවන් 9 වසරේදී මේ පාඩම අවබෝධ කර ගැනීම තුළින්. ඉතින් ඔයාගේ යහළුවෝ මේ පිළිබඳව දැනුවත් කරන්න. මොකද 9 වසරේ ඉන්න ගොඩාක් දරුවෝ ඇත්තටම මේ ගැන දන්නේ නැහැ. ඉතින් සමහර පාසල් ගුරුවරුත් ඇත්තටම අපේ දරුවෝ මේ සම්බන්ධයෙන් දැනුවත් කරන්නේ නැහැ. ඉතින් ඒකින්ද ඔයාගේ යාළුවෝ දැනුවත් කරන්න පුතේ මේ පාඩම් වල තියෙන වැදගත්කම, තොරතුරු සංනිවේදන තාක්ෂණයේ තියෙන වැදගත්කම. මොකද සමාජයට පණිවිඩයක් ගෙනියන්න පුළුවන් හොඳම පිරිස ඔයාලා. මොකද මේ ගැන හරියටම දන්නේ ඔයාලා. දැන් උදාහරණයක් ලෝකේ පරිගණක භාවිතා කිරීම ප්‍රචලිත වෙන්නේ පුතේ 1990 අවුරුද්දෙන් පස්සේ. ලෝකේ පරිගණක පෞද්ගලික පරිගණක පාවිච්චි කරන්න පටන්ගෙන ලෝකේ පරිගණක පාවිච්චිය ගොඩාක් ප්‍රචලිත වෙන්නේ 1990 අවුරුද්දෙන් පස්සේ. ආසන්න වශයෙන් අවුරුදු 31යි ගත වෙලා තියෙන්නේ. මේ 2021 අවුරුද්දට අවුරුදු 31යි ගත වෙලා තියෙන්නේ ලෝකෙ මිනිස්සු අතර පරිගණකය ප්‍රචලිත වෙලා. ඒ කියන්නේ ගොඩක් අපි අතර ඉන්න අපේ සමාජයේ ඉන්න ඔයාලට අවවාද ඕදන් දෙන වැඩිහිටි අය මේ ලෝකේ පරිගණක ප්‍රචලිත වෙන කාලෙදී පරිගණක භාවිතා කරන කාලෙදී කියන්නේ ඒගොල්ලෝ ඒ කියන්නේ සාමාන්‍ය අවුරුදු 30ට වඩා වැඩිනේ. කියන්නේ යාලා ළමා අවදියේදී ඔයාලා වගේ අවදියේදී ලෝකේ මේ පරිගණක භාවිතය පාසල් මට්ටමින් මේ විදිහට ප්‍රචලිත වෙලා තිබුණ නැහැ. ඉතින් ඒකෙන්ද ඔයාලට මේ ඕවදන් දෙන්න ඔයාලගේ ගුරුවරුන්ට විශේෂයෙන් ටිකක් ඔයාලගේ ගොඩක් බහුතරයක් ගුරුවරුන්ට මේ පරිගණක දැනුම සම්බන්ධයෙන් මම දන්න තරමින් මම ගුරුවරු පුහුණු කරන කෙනෙක් තාක්ෂණ විද්‍යාලයේ ලෙක්චර් කෙනෙක් විදියට මම ගුරුවරු පුහුණු කරනවා මේ IT සම්බන්ධයෙන්. ඉතින් ඒකින්ද මගේ අත්දැකීම අනුව ගොඩක් ගුරුවරු පුතේ මේ ගැන හරි දැනුවත්කමක් නැහැ. ඉතින් ඒකින්ද ඔයාලගේ යහළුවෝ අතරට ඔයාලගේ මේ පිරිස අතරට මේ පණිවිඩය ගෙනියන්න හොඳම අය ඔයාලා. ඒ කියන්නේ ICT වල වැදගත්කම මේ තොරතුරු සංවේදන තාක්ෂණයේ ඉගෙනීමේ වැදගත්කම සම්බන්ධයෙන් එයාලට මේ පණිවිඩය අරගෙන යන්න කියලා ඉල්ලීමක් කරනවා. රයිට් හරි. එහෙනම් අපි අපේ පාඩමේ මේ රූප සටහන ඇඳලා ඉවරයි හැමෝම. අපි පටන් ගමු වැදගත්ම කොටස කොහොමද අපි මේකේ මෙවලම් භාවිතා කරන්න කියලා. රයිට්. ඉතින් එක දිගට නෝට් එක ලියලා දැන් ටිකක් අතත් රිදෙනවා ඇති. අත රිදෙනවද? ගොලොකු නෝට් එකක් ලිව්වා. කොච්චර නෝට් එකක් ලියලා තියෙනවද දැන්? පිටු පැති කීයක් විතර ලියලා තියෙනවද? දැන් පැති කීයක් විතර නෝට් එක ලියලා තියෙනවද මගේ පුතේ? පැති දෙක කියන්නේ එක පිටුවක් ලියලා තින්නේ.
එක පිටුවල් ලියලා තියෙනවා. right good. අපි පොඩ්ඩක් මම ඔයාලට මෙන්න මේ විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගය කොහොමද අපි පාවිච්චි කරන්න කියලා මම පෙන්නන්නම්. හොඳට බලා ගන්න දැන්. බලා ගන්න මම පෙන්නන්නම් ඔයාලට කොහොමද අපි මෙන්න මේ විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගය භාවිතා කරන්න කියලා. ඉතින් මේ විදිහට පරිගණකයේ මම විද්‍යුත් පැතුරුම්පත් මෘදුකාංගය ක්‍රියාත්මක කරවා ගත්තොත් ඔයාලට පේනවා ඇති ඔයා ඇඳපු රූප සටහනේ වගේ මේකෙත් තියෙනවා තීරු සහ පේලි නේ මේකේ තියෙනවා තීරු සහ පේලි. එතකොට මේ සිරස් අතර තියෙන උඩ අතර තියෙන ඒවට අපි කියන්නේ මේ ඉංග්‍රීසි අක්ෂර වලින් නම් කරලා තියෙන මෙන්න මේවට අපි කියනවා තීරු කියලා. එතකොට A තීරුව B තීරුව C තීරුව මේ විදිහට තීරු තියෙනවා. ඊට පස්සේ මේ පැත්තට තියෙන පේලි 1 2 3 4 5 6 7 8 9 10 11 කියලා නම් කරලා තියෙන මේකේ තියෙන පේලි. එහෙනම් ඔයාලට තේරෙනවා ඇති මෙන්න මේකේ කියන ඉලෙක්ට්‍රොනික පැතුරුම්පතේ තීරු නම් කරන්න ඉංග්‍රීසි අක්ෂරත් පේලි නම් කරන්න ඉලක්කමුත් පාවිච්චි කරලා තියෙනවා. මේ ඉංග්‍රීසි අක්ෂර වලට අපි කියනවා පුතේ තීරු ශීර්ෂක කියලා. මොනවා කියලාද මේ ඉංග්‍රීසි අක්ෂර වලට කියන්නේ? තීරු ශීර්ෂක. හයියෙන් කියන්න තීරු ශීර්ෂක. අපි කියනවා columns headings කියලා. column headings ටික තීරු ශීර්ෂක. එතකොට මෙන්න මේ තියෙන ඉලක්කම් වලට අපි කියනවා පේලි ශීර්ෂක. අපි කියනවා ඉංග්‍රීසියෙන් row headings කියලා. මොනවා කියලාද අපි මේවට කියන්නේ? පේලි ශීර්ෂක. එහෙම නැත්නම් row headings කියලා කියනවා. ඊට පස්සේ මෙන්න මේ තියෙන මෙන්න මේවට අපි කියනවා කෝෂ. එහෙම නැත්නම් cells කියලා කියනවා. මේවට අපි කියනවා කෝෂ. right. අපිට ඉතින් මෙන්න මේ කෝෂයක් තුල ඇතුළත් කරන්න පුළුවන් දේවල් ආකාර තුනයි. අපිට පුළුවන් මේ විදිහට මේ කෝෂයක් තුල අගයක් ඇතුළත් කරන්න. ඒ වගේම අපිට පුළුවන් මේ කෝෂයක් තුල මේ විදිහට වචනයක් වගේ දෙයක් ඇතුළත් කරන අපි කියනවා ලේබල් එකක් ඇතුළත් කරා කියලා. ඒ වගේම පුළුවන් පුතේ මේ කෝෂයක් තුල අපිට සූත්‍රයක් ඇතුළත් කරන්න. හොඳට බලා ගන්න මම කොහොමද මේ කෝෂය තුල සූත්‍රයක් ඇතුළත් කරන්න කියලා. මම මේක තා පොඩ්ඩක් ලොකු කරනවා ඔයාලට පැහැදිලිව පේන්න. මම මෙන්න මේ කෝෂය තුල මෙන්න මේ කෝෂය කියන්නේ C7 කියන කෝෂය C7 කියන කෝෂය තුල මම සූත්‍රයක් ඇතුළත් කරනවා. සෑම විටම සූත්‍රයක් සමාන ලකුණෙන් ආරම්භ වෙනවා. හොඳට මතක තියාගන්න සෑම විටම සූත්‍රයක් සමාන ලකුණෙන් ආරම්භ වෙනවා. සමානයි 5 ගුණ කිරීම මම 4 කියලා දානවා. right. ඔන්න ඕක සූත්‍රයක්. ගණිතමය සූත්‍රයක්. ඔයාලා මේ වගේ සූත්‍ර ඕන තරම් එදිනෙදා ජීවිතේදී පාවිච්චි කරනවා නේද පුතේ? සමානයි 5 ගුණ කිරීම 4. බලන්න මම කීබෝඩ් එකේ මගේ යතුරු පුවරුවේ enter කියන යතුර ප්‍රෙස් කරපු ගමන් ඔන්න බලන්න මම මේක ප්‍රෙස් කරපු ගමන් එයා අර මගේ සූත්‍රය සුළු කරලා ඒකේ පිළිතුර මේක තුල නිරූපණය කරා. දැන් මට පෙන්වන්නේ 5 ගුණ කිරීම 4 නෙමෙයි 5 ගුණ කිරීම 4 පිළිතුර 20යි කියලා. ඒ විදිහට අපි ටිකක් ලොකු සූත්‍රයක් ඇතුළත් කරොත් 253 ගුණ කරන්න කියනවා 42කින්. එකපාරට උත්තරේ හිතා ගන්නත් බෑනේ. ඕන් මෙයා මට ඒක ඉතා ඉක්මනින් සුළු කරලා පිළිතුර දුන්නා. ඒ වගේම මට පුළුවන් සංඛ්‍යා එකතු කරන්නත් මං කියනවා 50ට එකතු කරන්න 20ක්. උත්තරේ 70යි. ওই විදිහට මට මේක කෝෂයක් තුල සූත්‍රයක් ඇතුළත් කරන්නත් පුළුවන්. දැන් ඔයාලට අදහසක් ලැබුණා මොනවද මෙන්න මේ විද්‍යුත් පැතුරුම්පත් කෝෂයන් තුල ඇතුළත් කරන්න පුළුවන් දේවල් කියලා. මොනවද පුතේ? මට පුළුවන් මේ කෝෂයක් තුල ඇතුළත් කරන්න මට පුළුවන් අගයන් ඇතුළත් කරන්න. සංඛ්‍යාත්මක අගයන් ඇතුළත් කරන්න පුළුවන්. ඒ වගේම මට පුළුවන් ලේබල්. දැන් මම ඉස්සෙල්ලා මගේ නම ඇතුළත් කළේ ලේබල් එකක්. ලේබල් ඇතුළත් කරන්න පුළුවන්. ඒ වගේම මට මේක ඇතුලේ සූත්‍ර ඇතුළත් කරන්න පුළුවන්. සූත්‍ර, functions, formulas ඇතුළත් කරන්න පුළුවන්. පැහැදිලිනේ? එහෙනම් මෙන්න මේ දේවල් තුන අපිට මෙන්න මේ කෝෂයක් තුල ඇතුළත් කරන්න පුළුවන්. වෙන මොකුත් ඇතුළත් කරන්න බෑ. උදාහරණයක් වර්ණ වගේ දේවල් මේක ඇතුළේ ඇතුළත් කරන්න සින්දු ගීත වීඩියෝස් වගේ දේවල් මේ කෝෂ තුල ඇතුළත් කරන්න බෑ. අපිට ඇතුළත් කරන්න පුළුවන් වෙන්නේ අගයන්, ලේබල් සහ සූත්‍ර විතරයි. පැහැදිලිනේ? right. තේරුණා නේද? මට කියන්න කියපු දේ තේරුණාද කියලා මගේ පුතේ? ඒක තේරුණාද කියන්න? ආදාරුවෙක් අහලා තියෙනවා version එක මොකක්ද කියලා. මම පාවිච්චි කරන්නේ 2000 මට මතක විදියට 2016 version එක 2016 version එක මම පාවිච්චි කරන්නේ මට මතක විදියට. right හැමෝටම තේරුණානේ? right පාඩම ගැන මොකද හිතෙන්නේ? මේ පාඩම ගැන මොකද හිතෙන්නේ ඔයාලට? superද? highly superද? නැත්නම් normalද? නැත්නම් වැඩක් නැද්ද? right superb right හරි ලියන්න යටින් ලස්සනට ලියාගමු
විද්‍යුත් පැතුරුම්පත් කෝෂයක් තුල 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 ඇතුළත් කළ හැකි වන්නේ විද්‍යුත් පැතුරුම්පත් කෝෂයක් තුල ඇතුළත් කළ හැකි වන්නේ විද්‍යුත් පැතුරුම්පත් කෝෂයක් තුල ඇතුළත් කළ හැකි වන්නේ කියලා කමාවක් දාලා එක යට එක ලියමු. පළවෙනි එක again numbers value again පළවෙනි එක numbers එහෙම නැත්නම් value අපි කියනවා again කියලා again right දෙවෙනි එක labels අපි සිංහලෙන් කියන්නේ label කියලා. labels. label කියන්නේ නමක්. ඒ වගේ දෙයක් හොඳේ. නමක්, ලිපිනයක්, වචනයක් අපි කියනවා label එකක් කියලා. labels. සූත්‍ර functions එහෙම නැත්නම් formula අපි කියනවා සූත්‍ර ලස්සනට පාට පෑන් පාවිච්චි කරලා නේද ලිව්වේ ලස්සනට නෝට් එක ලියන්න ඕන මම දැක්ක අපේ සාමාන්‍ය පන්ති සම්බන්ධ වෙච්ච දරුවෝ ලස්සනට නෝට් එක ලියලා තිබුණා මට ඇත්තටම සතුටුයි ඉතින් ඒ වගේම අනිත් හැම දරුවෙක්ම ලස්සනට පිළිවෙලට පාට පෑන් පාවිච්චි කරලා නෝට් එක ලියා ගන්න ඕන හොඳේ right ඉතින් විද්‍යුත් පැතුරුම්පතක රූප සටහනකුත් ඔතෙන්ට අලව ගන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. රූප සටහනක් මුද්‍රණය කරලා අලව ගන්න පුළුවන් නම්. right. මේක හරි නේද? මේක හරි නේද? right. හරි. right. ලියන්න ඊළඟ මාතෘකාව. දැන් අපේ අච්චුපතේ තියෙනවට වඩා දේවල් මම මේකේ උගන්වනවා හොඳේ. right. විද්‍යුත් පැතුරුම්පත් ආශ්‍රිතව භාවිතා වන මෙවලම්. ලියන්න මාතෘකාව විද්‍යුත් පැතුරුම්පත් ආශ්‍රිතව භාවිතා වන මෙවලම්. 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 right. විද්‍යුත් පැතුරුම්පත් ආශ්‍රිතව භාවිතා වන මෙවලම්.
මෙවලම් වලට අපි කියනවා පුතේ tools කියලා. මෙවලම් වලට අපි කියනවා tools. වරහන් ඇතුළේ යන tools. tools. විද්‍යුත් පැතුරුම්පත් ආශ්‍රිතව භාවිතා වන මෙවලම් tools. විද්‍යුත් පැතුරුම්පත් ආශ්‍රිතව භාවිතා වන මෙවලම් tools. tools. right. හරි. හරි නේද? tools කියලාත් ලිව්වනේ. ඉතින් මගේ පුතේ අද පාසල් දිනයක් හින්දා ඔයාලට පාසල් යන්න තියෙන හින්දා මම අදට මේ ලෙසන් එක මෙතනින් නතර කරනවා. අපි ලබන සතියේ ඉඳලා මේ ඔන්ලයින් ලෙසන්ස් පැවැත්වෙන්නේ සඳුදා රාත්‍රියේ. ඉතින් ඊයේ රාත්‍රී වගේ තත්ත්වයන් නැති වෙන එකක් නැහැ ඉදිරියේදී. ඊයේ ඇති වෙච්ච තත්ත්වය ගැන බොහොම කනගාටු වෙනවා මට. මොකද ඉස්සෙල්ලාම දවසේ අපි පන්තිය පටන් ගන්න තිබුණු දවසේ ඒ වගේ තත්ත්වයක් ඇතිවීම සම්බන්ධයෙන් බොහොම දුකයි මටත්. ඉතින් අපි යාළුවන්ටත් කියන්න මොකද මේ වෙලාවට වඩා ඇත්තටම රාත්‍රී කාලයේ රාත්‍රී වෙලාව ඔයාලට පහසුයි උදේ පාන්දර නැගිටලා සම්බන්ධ වෙනවට වඩා මං හිතන්නේ. හැබැයි මේ වෙලාවේ කරන්න පුළුවන් නම් වඩා හොඳයි. මොකද අන්තර්ජාල වේගය ඉන්ටර්නෙට් ස්පීඩ් එකේම ගොඩක් හොඳට තියෙන වෙලාවක් මේකනේ. හරි. ඉතින් පුතේ එහෙනම් හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අපි tools ගැන මෙවලම් ගැන ලබන සතියේ සඳුදා සාකච්ඡා කරමු. මේ පාඩම චුට්ටක් බලා ගන්න. කවුරු හරි ගාව මගේ පුතේ අච්චු පොත පෙළ පොත නැත්නම් මට කියන්න මම e-book එකේ වන්නම් PDF එකේ වන්නම් පෙළ පොත බලා ගන්න පුළුවන්. මේකේ රූප සටහනකුත් මම ලබන මාසේ නිබන්ධන කට්ටලයත් එක්ක ඔයාලට ලබා දෙන්න උත්සාහ කරන්නම්. මෙන්න මේ විද්‍යුත් පැතුරුම් පදක රූප සටහන අපිට උතන්ට අලව ගන්න පුළුවන් වෙන්න. හරි. එහෙනම් හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. සජීවීව සම්බන්ධ වෙන්න බැරි වෙච්ච ඔයාලගේ යාළුවන්ට බලන්න වීඩියෝ එක තවත් මිනිත්තු කිහිපයකින් ඒ කියන්නේ මිනිත්තු 10ක් 15ක් විතර වගේ යද්දි මට group එකට ඇතුළත් කරන්න පුළුවන් වෙයි. ඒ ගැනත් යහළුවෝ දැනුවත් කරන්න පාසලේදී අපේ group එකට add කරන්න පුළුවන් link එක මම ඔයාලට දීලා තියෙන link එක යාළුවන්ට යවන්න වීඩියෝ එක යවන්න බලලා මේ පාඩමේ මුල් ටික සම්පූර්ණ කරගෙන මේ කතා කරපු ටික සම්පූර්ණ කරගෙන ලබන සතියේ ඉඳලා යාළුවට online class එකත් එක්ක live class එකත් එක්ක සඳ රාත්‍රී 8 සිට 10 දක්වා සම්බන්ධ වෙන්න කියලා කියන්නේ. හරි. එහෙනම් හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අද දවසට මම සමුගන්නවා. අපි ඉදිරි සතියේදී නැවත සම්බන්ධ වෙමු. ආයුබෝවන්.